ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම බබාලට අලුතින් කෑම හදලා එකතු කරපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම බබාලට බර වැඩි වෙන ආහාර වර්ග, අතින් අල්ලන් කන්න දෙන්න පුළුවන් ආහාර වර්ග, විවිධ ආහාර වලින් හදලා දෙන්න පුළුවන් ආහාර වර්ග playlist යටතේ වර්ග කරලා තියෙනවා. ඔයාලට පහසු වෙන්න. අද මම ඔයාලගේ නිවසට අරගෙන ආවේ අපේ පොඩ්ඩන්ට ඉතා ඉක්මනින් පහසුවෙන් පිරිසිදුව ගෙදරම සොසේජස් හදලා දෙන ආකාරය. ඉතින් දැන් අපි බලමු මේ සොසේජස් හදාගන්නේ කොහොමද කියලා. මම අරන් තියෙන කුකුල් මස් ග්‍රෑම් 250ක් කටු රහිත චිකන් බ්‍රෙස්ට් එකෙන් තමයි මම ගත්තේ. ලුණු කුඩු, ගම්බිරිස් කුඩු, මිරිස් කුඩු සහ 3-5 කුඩු රස අනුව, ඔලිව් ඔයිල් මේස හැන්දක්, කඩල පිටි මේස හැන්දක්, පොඩියට කපාගත්ත රතු ලුණු සහ පාස්ලි, ඉඟුරු සුදු ලුණු පේස්ට් එක. මුලින්ම මම කුකුල් මස් ටික ග්‍රයින්ඩර් එකට දාලා හොඳට අඹර ගන්නවා. මේ තියෙන්නේ මම එහෙම අඹරගත්ත කුකුල් මස් ටික. ඔයාලට සුපර් මාකට්ස් වල තියෙනවා අඹරපු කුකුල් මස්. ඉතින් ඔයාලට කැමති නම් ඒව ගන්න පුළුවන්. ඊට පස්සේ මම දැන් අඹරගත්ත කුකුල් මස් ටිකට ලුණු කුඩු, ගම්බිරිස් කුඩු, 3-5 කුඩු සහ මිරිස් කුඩු එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් බබාලට කන සැර ප්‍රමාණය අනුව, එයාලගේ රස අනුව තව දේවල් එකතු කරගන්න. ඊට පස්සේ මම දැන් මේකට එකතු කරගන්නවා ඉඟුරු සහ සුදු ලුණු පේස්ට් එක, කඩල පිටි සහ පොඩියට කපාගත්ත රතු ලුණු සහ පාස්ලි කොළ ටික, කඩල පිටි වෙනුවට ඔයාලට පාන් පිටි, ආට පිටි, ඕට්ස් කුඩු කරලා මේ වගේ ඕන දෙයක් ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා ඔලිව් ඔයිල් මේස හැන්ද. එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්නවා. මිශ්‍රණය මේ විදිහට හදාගත්තට පස්සේ හොඳට හැමදේම මිශ්‍ර කරලා මම ගන්නවා මේ විදිහට පොඩි බෝල් එකක්. මම අරගත්තේ 4 බෝල් එකක්. මොකද එතකොට ලේසි. ඔයාලට මේ 4 හැඩෙති ට්‍රේ එකක් උනත් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි හදාගත්ත මේ මිශ්‍රණය මේ බෝල් එකට දාලා හැම තැනටම සමානව පැතිරලා යන විදිහට තුනී කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම සමානව එහෙම තුනී කරගත්ත මිශ්‍රණය. ඊට පස්සේ මම මේක කෑලි කපා ගන්නවා. මොකද ඒතකොට සමාන කොටස් වලට ගන්න ලේසි. මම කෑලි 8ක් කපා ගත්තා. ඊට පස්සේ මම ක්ලින් ෆිල්ම් එකක්, ඔයාලට ඒව නැත්තම් ලන්ච් ෂීට් එකක් උනත් භාවිතා කරන්න පුළුවන්. ඒනට තත්ත්වෙන් උසස් පොලිතින් එකක් පාවිච්චි කරන්න. මෙහෙම එලාගෙන ඊට පස්සේ මම මේකට අර හදාගත්ත මිශ්‍රණයෙන් එක කොටසක් දාලා මේ විදිහට අතින් සොසේජස් එකේ හැඩය හදා ගන්නවා. හදාගෙන මේ විදිහට රෝල් කරගන්නවා. ඊට පස්සේ දෙපැත්තෙන් ගැට ගහ ගන්න ඕනේ. හොඳට මෙහෙම ටොෆියක් වගේ මේක රෝල් කරන්න. එහෙම රෝල් කරලා තමයි ගැට ගහ ගන්න ඕනේ. මේ විදිහට මම සොසේජස් 8ම හදාගත්තා. හදාගෙන මම මේක ස්ටීම් කරගන්නවා. ඔයාලට සොසේජස් හදන්න පටන් ගද්දිම වතුර රත් වෙන්න තියලා ස්ටීම් කරගන්න පුළුවන්. ස්ටීම් කරාට පස්සේ මේ පොලිතීන් එක ගලවලා අයින් කරන්න. ඉතින් මේ තියෙන්නේ මම එහෙම හදාගත්ත සොසේජස් ටික. ඉතින් බබාලට බය නැතුව අපිට හදලා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා දීලා බලන්න. බබාලා ආසාවෙන් කයි. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් දක්වන්න. ඒක මට ගොඩක් වටිනවා. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.